මම අද රිහර්සල් එකට එන්න නැති හේතුව වුණේ මට එක්සෑම් එකක් තිබ්බ නිසා. ඒක ඒ වගේම අදාළ ගුරුවරුන්ට ටීචර්ස්ලට මං දැනුවත් කරලා තිබ්බා. එතකොට මෙහෙම නෙමෙයි, මං මෙහෙම කිව්වට කමක් නෑ. ඔබ අතේ ඇති සුවනියර් එකක්. සුවනියර් එකේ බලන්න මගේ පර්ෆෝමන්ස්. ඒක 2023 සහ 22 වසරට අදාළව, 22 23 වසරට අදාළව නොට් ඩවුන් කරලා ඇති. ඒ වගේම අනෙකුත් ක්‍රීඩිකාවක් එක්ක බලන්න ඒක කොහොමද මගේ පර්ෆෝමන්ස් කියලා. මේක 2023 සහ 24 කලර්ස් ඇවෝඩ්ස්. 2016 17 කලර්ස් නෙමෙයි පර්ෆෝමන්ස්. අදාළ විදිහට ඒක ඔබම බලන්න කොහොමද සුවනි එකේ තියෙන්නේ කියලා. මගේ පර්ෆෝමන්ස් 2023 24 සහ 22 යන වර්ෂයන්ට තියෙනවා. ඒ වගේම 2016 17 මැඩම් පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. 2016 17 අදාළ වර්ෂ වලටත් තියෙනවා. මම ඒක පොඩ්ඩක් නිවැරදි කරනවා. අද උදේ නොපැමිණීම නිසා නෙමෙයි ඒ ඇවෝඩ් එක ඒ විදිහට ගියේ. ඒක කලින් තීරණය වෙච්ච දෙයක්.